සුබ දවසක්. අපිට වැඩක් කරන්න ඕන වුණොතින් ඔප්ෂන්ස් දෙකක් තියෙනවනේ. එක ඔප්ෂන් එකක් තමයි ඒ වැඩේ කරන්න ඕන විදිහට අපිට කරන්න පුළුවන්. දෙවෙනි ඔප්ෂන් එක තමයි ඒ වැඩේ කරන්න ඕන නිසා අපිට කරන්න පුළුවන්. ඔන්න ඔය ඔප්ෂන්ස් දෙකේ ලොකු වෙනසක් තියෙනවා. ලොකු වෙනසක් තියෙනවා වගේම මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න යන ප්‍රොසෙස් එක ඇතුලේ ඔයාලා ඕන කෙනෙක් දන්නවනේ Pinterest එක සල්ලි හොයන්න පුළුවන්. හැබැයි සමහර විට මේ වෙද්දින් එකම එක ඩොලර් එකක් වත්න ඔයා මේ වෙද්දින් Pinterest එකෙන් earn කරලා නැතුව ඇති. earn කරන්න බැරි වුණා නම් ඒකට රීසන් එක තමයි සමහර විට ඔයා Pinterest එක ඇවිල්ලා වැඩ කරන්නේ. ඔව් වැඩ කරන්න ඕන නිසා Pinterest එක ඇවිල්ලා වැඩ කරනවා ඇති. හැබැයි නමුත් මෙන්න මේ Pinterest එක ඇතුලේ ඔයාලා ඕනම කෙනෙකුට unlimited earn කරන්න පුළුවන්. කරන්න ඕන Pinterest එකේ වැඩ කරන්න ඕන විදිහට තමයි අපි වැඩ කරන්න ඕන. මේ වෙද්දින් ඔයාට Pinterest account එකක් ඇති කියලා මම හිතනවා. ඔයා මුලින්ම එන්න ඕන pinterest.com එකට. pinterest.com එකට ඇවිල්ලා මම අද ඔයාට මුලින්ම දෙනවා keyword 4ක්. ඒ keyword 4 ඔයා අනිවාර්යෙන් මුලින්ම search කරන්න ඕන. පළවෙනි keyword එක විදියට ඔයා ඇවිල්ලා Pinterest එකේ search කරන්නකෝ bathroom decor ideas. search කරාට පස්සේ ඔයාට result එකක් එනව නේද? ඔය එන result එක ඇතුලේ pin නේ තියෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේකක් උඩ click කරාට පස්සේ එක්කෝ redirect වේවි ස්ටෝ එකට. එහෙම නැත්නම් ඔයාව redirect වේවි වෙබ්සයිට් එකට. කැමති pin එකක් උඩ ඉස්සරලම click කරලා බලන්න. click කරලා බලන්න පළවෙනි keyword එක මොකද්ද? පළවෙනි keyword එක තමයි bathroom decor ideas. දෙවෙනි keyword එක විදියට ඔයා search කරන්න ඕන living room decor ideas. search කරන්නකෝ. search කරද්දී පෙර පරිදිම මේ විදියට pin ටිකක් එවි. ඒ pin එකක් උඩ click කරාට පස්සේ එක්කෝ ස්ටෝ එකට නැත්නම් වෙබ්සයිට් එකට redirect වෙයි. ක්ලික් කරලා බලන්න. ක්ලික් කරලා බලන්න වගේම තුන්වෙනි keyword එක විදිහට ඔයා search කරන්න ඕන pumpkin decoration idea. search කරද්දී ඔයාට එවි result එකක්. ඒ result එක ඇතුලේ නම් pin එකක් උඩ ක්ලික් කරාට පස්සේ අනිවාර්යෙන් redirect වෙවි වෙබ්සයිට් එකට. right? එතකොට තුන්වෙනි keyword එක මොකද්ද? තුන්වෙනි keyword එක තමයි pumpkin decoration ideas. හතරවෙනි keyword එක විදිහට ඔයා search කරන්න ඕන a bedroom decor idea. search කරන්නකො. search කරාට පස්සේ පෙර පරිදි මේ එන result එකේ තියෙන pin එකක් උඩ ක්ලික් කරාට පස්සේ එක්කෝ ස්ටෝ එකට එක්කෝ වෙබ්සයිට් එකට redirect වෙවි. එතකොට මම keyword කීයක් කිව්වද? පළවෙනි keyword එකට මම එනවා. ඒ keyword එක මොකද්ද? bathroom decor ideas. bathroom decor ideas කියලා මෙන්න මේ විදිහට search කරාට පස්සේ උඩ කීපයක් තියෙනවා ස්ටෝ වල pin. ස්ටෝ වල pin තමයි මේ උඩ කීපයක් තියෙන්නේ. ඊට පස්සේ පල්ලහැට ආවට පස්සේ සම්පූර්ණයෙන්ම එහෙම නැත්නම් මෙන්න මේ පල්ලහැ තියෙන pin වල තියෙන්නේ වෙබ්සයිට් වල link. ඔයා ගිහිල්ලා ක්ලික් කරාට පස්සේ වෙබ්සයිට් එකට redirect වෙනවනේ. right. මෙන්න තියෙනවා වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක මෙතන තියෙනවා. ඒ වෙබ්සයිට් වල ඒ කියන්නේ මම කිව්වා keyword 4ෙම right. මම keyword 4ක් කිව්වනේ. ඒ විදිහට redirect වෙන වෙබ්සයිට් වල එහෙම නැත්නම් වෙබ් page වල මොනවාද කරලා තියෙන්නේ කියන දේ ඔයා ඉස්සෙල්ලම ස්ටඩි කරන්න ඕන. ඒ ටික ඔයා ස්ටඩි කරන්න. ඒ ටික ස්ටඩි කරලා Google එකට එන්න. Google එකට ඇවිල්ලා ඔයා search කරන්න ඕන ඉස්සෙල්ලම මොකද්ද? most searched thing on Pinterest. most searched thing on Pinterest කියලා search කරාට පස්සේ වැඩිපුරම search කරන්නේ මොකද්ද? home decor කියන concept එකට related වෙන items තමයි search කරන්නේ. එතකොට decor. decor කියන keyword එකට related වෙන විදිහේ keyword 4ක් තමයි මම මෙන්න මේ විදිහට දුන්නේ. 4ක් මේ විදිහට දුන්නා නම් ඊට පස්සේ මෙන්න මේ home decor නි වැඩිපුර search කරන්නේ. home decor වැඩිපුර search කරන නිසා මෙන්න මේ pinterest.com එකේ URL එක එහෙම නැත්නම් pinterest.com එකේ URL එක copy කරගෙන මම එනවා SME rush එකට. right? SME rush එකට ඇවිල්ලා මෙන්න මේ pinterest.com එකේ domain overview එක මම බලනවා. domain overview එක බැලුවට පස්සේ organic search traffic එක 1.3 billion. හරිද? billion. ලොකු ට්‍රැෆික් එකක්. ලොකු ට්‍රැෆික් එකක් වගේම මෙන්න මෙතන තියෙන organic research කියන option එක ඇතුලේ top organic keyword list එක මම මෙතනින් view detail කියන option එක ඇතුලේ view කරනවා. right? view කරාට පස්සේ මෙන්න තියෙනවා keyword list එක. මේ keyword list එකේ මම ගන්න USA based keyword list එක. USA based keyword list එක ගන්න. ඇයි? reason එක තමයි මට Pinterest එක ඇතුලේ සල්ලි හොයන්න ඕනේ නම් මම අනිවාර්යෙන් touch කරන්න ඕන USA based
person කෙනෙක්. USA based person කෙනෙක් touch කරන්න reason එක තමයි යාළගේ income එක. income එක එතන තියෙනවා නම් මෙන්න මේ විදිහට USA based top organic keyword list එක අරගෙන මොකක්ද දන්නවද කරන්නේ? මෙන්න මෙතන තියෙනවා filter by keyword කියන option එක. මෙන්න මේ filter by keyword කියන තැන ඔයා සර්ච් කරන්න ඕන මොකක්ද? එම නැත්නම් Pinterest එකේ වැඩිපුරම සර්ච් කරන්නේ Decor නම් home decor නම් මම මෙන්න මේ Decor කියන part එක copy කරගන්නවා. Decor කියන part එක copy කරගෙන ගෙනල්ලා මෙන්න මෙතනට මම filter එකට දාලා මෙන්න මේ Decor කියන item එකට related වෙන keyword මොනවාද කියන දේ මම බලන්න ඕන. right? මෙතනින් මම search කියන option එක එහෙම නැත්නම් දෙනවා. එතනින් දුන්නාට පස්සේ මෙන්න මේ list එක filter වෙනවා. right? දැන් ඔයා යන්න club එකට. ක්ලබ් එකට ගියාට පස්සේ මම ඔයාලට දීලා තියෙනවා මෙන්න මේ විදියට ෆිල්ටර් කරගත්ත මේ ලිස්ට් එක. මේ ලිස්ට් එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්නකො. රයිට්. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ දැන් ඔයාලට කීවර්ඩ් සෙට් එක තියෙනව නේද? කීවර්ඩ් සෙට් එකේ මම ඉස්සෙල්ලාම සර්ච් කරේ පළවෙනි කීවර්ඩ් එක. මොකද්ද? bathroom decor ideas. bathroom decor ideas කියලා තමයි මම සර්ච් කරේ. එතකොට තමයි මේ රිසල්ට් එක ආවේ. මේ විදිහට decor කියලා මම ෆිල්ටර් කරාට පස්සේ ඒ කියන්නේ Pinterest එක ඇතුලේ decor වලට related වෙන search item ටික තමයි මේ තියෙන්නේ. bathroom decor ideas, living room decor ideas, pumpkin decor ideas ඔයාලට අවිල්ල බලන්න. right ඔයාලට දීලානේ තියෙන්නේ. ඔයා මෙන්න මේ list එක සම්පූර්ණයෙන් ගන්න. සම්පූර්ණයෙන් ඔයා මේ list එක ගෙනවින් Pinterest එක ඇවිල්ලා search කරන්න. Pinterest එක ඇවිල්ලා search කරාට පස්සේ එන result එක හොඳට analyze කරන්න. හොඳට analyze කරාට පස්සේ ඔයාට ලස්සන දෙයක් identify කරගන්න පුළුවන් වේවි. identify කරගන්න බැරි නම් මේක තමයි ඕකේ තියෙන්නේ. මොකද්ද තියෙන්නේ? right. මෙන්න මේ විදිහට තියෙනවනේ pin. මේ හැම pin එකක් උඩම click කරාට පස්සේ earn කරන්න ඕන place එකට තමයි redirect වෙන්නේ. ඒ කිව්වේ. ඔව්. මම කියවනේ මේකේ redirect එහෙම නැත්නම් මේ pin එකක් උඩ click කරොත් එක්කෝ Amazon එක එහෙම නැත්නම් store එකක තියෙන product එකකට redirect වෙනවා. නැත්නම් website එකකට redirect වෙනවා. right. මේ වෙද්දී ඔයාලට store එකක් නැහැ කියලා මම හිතනවා. store එකක් තියෙනවා නම් මට message එකක් දාන්න මම ඔයාලට කියලා දෙන්නම් store එකකුත් එක්කන් ඉස්සරහට යන්න ඕන process එක. store එකකුත් එක්කන් ඉස්සරහට යන process එක පැත්තකින් තියලා මේකේ තියෙනවනේ website. right. මේ වගේ එකක් උඩ click කරාට පස්සේ redirect වෙන website එකනේ. ඒ website වලට ගිහිල්ලා බැලුවට පස්සේ මෙන්න මේ idea කියන concept එක. right. idea කියන concept එක තියෙනවනේ. මෙන්න මේ ideas. එතකොට මෙන්න මේ decor කියන concept එකත් එක්කන් ඔක්කොම idea set එකක් තමයි තියෙන්නේ. මේ keyword ඔක්කොම idea කියන concept එකට related වෙන keyword set එකක් තමයි තියෙන්නේ. මේ keyword set එකත් එක්කන් ඉස්සරහට යද්දී ඕනම කෙනෙකුට මේ දේ කරන්න පුළුවන්. reason එක මොකද්ද දන්නවද? ideas කියන මෙන්න මේ concept එකට ආව ගමන් මෙන්න මේ idea කියන concept එකේ තියෙන photos විතරයි. ඇවිල්ලා බලන්නකෝ. හැම මෙහෙම නැත්තම් මේ ඔයාට මේ විදිහට search කර keyword වල තියෙන ඕන blog post එකක් ඔයා open කරලා බලන්න. හැම එකම තියෙන්නේ මෙන්න මේ විදිහට photo එකක් තියෙනවා. ඒ photo එක ගත්ත place එක තියෙනවා. ඒ වගේම තමයි ඒ photo එකේ තියෙන ඒ දේ ගන්න ඕනේ නම් ගන්න ඕන place එක දාලා තියෙනවා. ඒ ටික නෙමෙයිද මේ හැම blog එකකම කරලා තියෙන්නේ. හැම blog එකකම කරලා තියෙනවා වගේම මේ විදිහට එන result එක ඇතුලේ තියෙන හැම blog post එකක්ම visit කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි හැම blog post එකකම අනිවාර්යෙන් advertisement play වෙනවා. advertisement play වෙනවා නම් opportunity තමයි පළවෙනි opportunity. මේ විදිහට ඔයාලට පුළුවන් නම් මෙන්න මේ keyword එකට related වෙන විදිහේ articles ටික ඔයාගේ website එක ඇතුලේ create කරන්න. ඔයාගේ website එකට traffic එක ගේන්න පුළුවන් ගේමක් නැතුවම Pinterest එක ඇතුලේ. ගේමක් නැතුවම Pinterest එක ඇතුලේ ගේන්න පුළුවන් වගේම website එකට traffic එක ආවොත් earn කරන්න තියෙන opportunities ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක opportunity එකක් තමයි website එකට එන traffic එක හරහා අපිට පුළුවන් ad revenue එක generate කරන්න. ඕනේ නම් මේ website analyze කරලා බලන්න. අපි කියමුකෝ මෙන්න මේ විදිහට ආව මේ website එක analyze කරොත් මාසෙට මිලියන 19ක් එනවා. මාසෙට මිලියන 19ක් කියන්නේ ලොකු income එකක්. reason එක තමයි මේ category. අපි කියමුකෝ decor කියන category ඇතුලේ ඔයා website එකක් open කරලා කරගෙන ගිහිල්ලා monetize කළොත් ඔයාගේ website එකේ category අපි කියමුකෝ business කියන category එකට related වෙනවා නම් මිලියන 10ක් මාසෙට ආවොත් අවුරුද්දට earn කරන්න පුළුවන් ඩොලර් ලක්ෂ 4කට එහා. ඩොලර් ලක්ෂ 4කට එහා මොනාගෙන්ද earn කරන්නේ? earn කරන්නේ මෙන්න මේ විදිහට show වෙන advertisement through. advertisement through මෙන්න මේ විදිහට earn කරන්න potential එකක් තියෙනවා නම් මේ වගේ website එකක් ඔයාට තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ website එක ඇතුලේ අවුරුද්දකට ad revenue එක විදිහට ඩොලර් ලක්ෂ 8කට එහා ගන්න. ඩොලර් ලක්ෂ 8ක් කියන්නේ ලංකාවේ කෙනෙක් නම් ලොකු income එකක්. කෝටි ගාණක income එකක්. කෝටි ගාණක income එකක් generate කරන්න
කරන්න පුළුවන් පළවෙනි ඔප්ෂන් එක විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් through. දෙවෙනි ඔප්ෂන් එක විදිහට ඔයාගේ වෙබ්සයිට් එකේ ඇෆිලියේට් කියන ඔප්ෂන් එක ඇතුළේ earn කරන්න පුළුවන් මෙන්න මේ Decor කියන concept එකත් එක්කන්. ඇවිල්ලා මේ වෙබ්සයිට් එකටම ඇවිල්ලා බැලුවොත් මෙන්න මෙතනින් තියෙනවා what to buy කියන ඔප්ෂන් එක. what to buy කියන ඔප්ෂන් එක section එකට ගියාට පස්සේ එතන තියෙනවා articles. ඒ articles දිහා බැලුවට පස්සේ මෙන්න මේ article වල ඒ product buy කරන්න ඕන link දාලා තියෙනවා. එතකොට මෙන්න මේ වෙබ්සයිට් වල affiliate income එක through ලොකු income එකක් generate කරන්න පුළුවන්. සරලවම කිව්වොත් ඔයාට මම keyword list එක දීලා තියෙනවා. ඒ keyword list එකේ තියෙන ඕනම keyword එකක් ඔයා Pinterest එකේ search කරන්න. එතකොට අනිවාර්යෙන් ඔයාට වෙබ්සයිට් එකක් නැත්නම් issue එකක් search වෙවි. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට pin විදිහට ඒවි. ඒ විදිහට suggest වෙන pin වල තියෙන වෙබ්සයිට් ඔයා open කරලා බලන්න. ඒ වෙබ්සයිට් වලට ලොකු traffic එකක් Pinterest එක through මේ වෙද්දින් capture කරනවායි කියන දේ ඔයාට identify කරගන්න පුළුවන් වෙවි. ඒ වගේම තමයි ඒ විදිහේ වෙබ්සයිට් එකක් කරන්න නම් ඔයාට resources එහෙම නැත්නම් images set එකකුත් එක්කන් ඒ වෙබ්සයිට් එක කරන්න පුළුවන් කියන දේත් ඔයාට තේරෙවි. ඒ දේ තේරුණා නම් අද මගේ පළවෙනි recommendation එක ලොකුවට earn කරන්න ඕනේ නම් තාමත් ඔයාගේ වෙබ්සයිට් එක open කරලා නැත්නම් අනිවාර්යෙන් ඔයාගේ වෙබ්සයිට් එක ඕපන් කරන්න ඕන. වෙබ්සයිට් එක ඔයාට ඕපන් කරන්න පුළුවන් වුණොත් මෙන්න මේ Decor කියන concept එකත් එක්කන් මෙන්න මේ Decor කියන concept එකට මෙන්න මේ Pinterest එකේ තියෙන a billion එකට එහා traffic එක ඔයාගේ වෙබ්සයිට් එකට ගෙන්න ගන්න පුළුවන්. ගෙන්න ගන්න පුළුවන් නම් අද අනිවාර්යෙන් ඔයාගේ වෙබ්සයිට් එක Decor කියන keyword set එකත් එක්කන් අද ඔයා start කරන්න ඕන. start කළොත් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට පුළුවන් ad revenue එක, ඔයාට පුළුවන් affiliate income එක ගේමක් නැතුවම earn කරන්න. එතකොට Pinterest එකෙන් තාමත් ඔයා earn කරලා නැත්නම් Pinterest එකෙන් earn කරන්න ඕනේ නම් Pinterest එකේ වැඩ කරන්න ඕන පිළිවෙල තමයි මේ තියෙන්නේ. Pinterest එකේ වැඩිපුරම search කරන item එක Decor කියන මෙන්න මේ keyword එකට related වෙන විදිහේ website එකක් අපි launch කළා. ඒ website එකත් එක්කන් Pinterest එක ඇතුලේ මෙන්න මේ වැඩේ ඔයා ඉස්සරහට කරගෙන ගියොත් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වැඩේ ඇතුලේ success වෙන්න පුළුවන්. success වෙන්න ඕනේ නම් අද ඉස්සෙල්ලාම ඔයා start කරන්න ඔයාගේ blog එක. blog එක start කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ blogging master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. දන්නේ නැති කෙනෙකුට ඇවිල්ලා blog එකක් කරන process එක මෙන්න මේ master course එක ඇතුලේ A to Z learn කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි චුට්ටක් මතක් කරන්න ඕන. online business එකක් start කරනවා නම් SL online bro විදිහට මගේ පළවෙනි recommendation එක. අනිවාර්යෙන් YouTube channel එකක් කරන්න. දෙවෙනියට ඔය start කරන්න තමන්ගේ blog එක. තුන්වෙනියට start කරන්න selling process එකක්. selling වල නම් concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping, ඒ වගේම concept එකක් KDP, ඒ වගේම concept එකක් තමයි Alibaba. තවත් selling concepts available. anyway මේ step එකේදී selling start කරන්න ඕන. මේ step එකේදී selling start කරලා ඊළඟ step එකට යද්දී අනිවාර්යෙන් social media stable කරන්න ඕන. Pinterest කියන social media network එක. social media තිබුණොත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම social media stable වෙනවත් එක්කම තමන්ගේ brand එක launch කරගන්න දැනගෙන ඉන්න ඕන. freelancing කියන්නේ 5 upwork වල වැඩ කරන එක විතරක් නෙමෙයි. තමන්ගේ brand එකක් launch කරගන්න ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඒක launch කරගන්න දැනගෙන ඉන්න ඕන. ඒ වගේම තමයි 5 upwork වල වැඩ කරන්නත් ඕන මේ step එකේදී. ඒ වගේම මේ step එකට එද්දී skill නැත්තම් skill අනිවාර්යෙන් හදා ගන්න ඕන. skill අතර ගොඩක් skill තියෙනවා. ඒ අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill ඔයාට දාගන්න පුළුවන්. මේ skill දාගත්තොත් ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන් මේ online business කියන field එකේ. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඔයාලා මෙන්න මේවා කරන්න දන්නේ නැත්නම් YouTube වෙන්න පුළුවන්, blogging වෙන්න පුළුවන්, drop shipping වෙන්න පුළුවන්, KDP වෙන්න පුළුවන්. මෙන්න මේවා ඔයා කරන්න දන්නේ නැත්නම් ඒ කරන process එක මෙන්න මේ master courses හරහා ඔයාට learn කරන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වලට join වෙන link එක. ඔයාලා ඕනම කෙනෙකුට ඇවිල්ලා මේ master courses වලට join වෙලා දන්නේ නැති දේවල් තියෙනවා නම් learn කරන්න පුළුවන්. මේ master course එකට join වෙද්දී ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ විතරක් නෙමෙයි 100% guarantee එකක් හම්බ වෙනවා. 100% මම ගැරන්ට් කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොතින් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. කවුරුත් ඔය ගැරන්ටි දෙන්නේ නැහැ. ඔන්ලයින් බිස්නස් කියන concept එක A to Z දන්න නිසා තමයි 100% ගැරන්ටියක් දෙන්නේ. මේ process එකේ ගියොත් කවුරුත් ෆේල් වෙන්නේ නැහැ. ඔයාලා ඕන කෙනෙකුට අද ඉඳන් පුළුවන් ස්ටාර්ට් කරන්න. මොකද 100% ගැරන්ටියක් තියෙනවායි කියන්නේ අනිවාර්යෙන් ඔයා සක්සස් වෙවි. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් පර්සනල් ට්‍රේනින් එකක් ඔයාට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි
ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ ලොකු දෙයක් දෙනවයි කියන්න මේ වෙද්දින් ඔයා දන්නේ නැත්නම් චුට්ටක් ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකක්ම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයාට ඕන තැනින් පුළුවන් අද ස්ටාර්ට් කරන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක ඔයා මෙන්න මේ හෝම් ඩෙකර් කියන concept එකට රිලේටඩ් වෙන විදිහේ ඔයාගේ බ්ලොග් එක අද ස්ටාර්ට් කරන්න ඕන. ස්ටාර්ට් කළොතින් ඔයා අනිවාර්යෙන් earn කරයි. රයිට් එක මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක වෙද්දී මම දෙවෙනියට එන්නේ මෙතනට. ඔව් දෙවෙනියට එන්නේ ඉන්ස්ටාග්‍රෑම් එකට. ඉන්ස්ටාග්‍රෑම් එකේ මම කියලා තියෙනවනේ ඉන්ස්ටාග්‍රෑම් එකේ වැඩ කරන process තියෙනවා. ඒ වගේම අලුත් concept හැමදාම මේකට එනවා. අලුත් concept හැමදාම එද්දින් මෙන්න මේ ඉන්ස්ටාග්‍රෑම් එක කියන මෙන්න මේ place එක ඇතුලේ rock කරන්න පුළුවන් සුපිරි වැඩක් ඇවිල්ලා තියෙනවා. සුපිරි tool එකක් ඇවිල්ලා තියෙනවා. ඒ tool එක ඔයා use කළොතින් ඔයාගේ ඉන්ස්ටාග්‍රෑම් account එකක් මෙන්න මේ විදිහට අදින් පස්සේ ඔයාට grow කරගන්න පුළුවන් වේවි. ඔව් grow කරගන්න පුළුවන්. රයිට්. ඒ වගේම තමයි අද කවද්ද? අද තමයි 3 වෙනි දවස. මම දවස් 100ක ප්‍රෝග්‍රෑම් එක කියන්නේ. අද 3 වෙනි දවස. 3 වෙනි දවස වගේම මෙන්න මේ process එක ඇතුලේ ඔයාගේ Instagram එක ඔයාට ගොඩ දා ගන්න ඕනේ නම් දැන් චුට්ටක් යන්න වෙනවා ඕනේ නම් ක්ලබ් එකට. රයිට්? ක්ලබ් එකට යන්න. ක්ලබ් එකේ දෙන දේවල් කොහෙවත් දෙන්නේ නැහැ. ගිහිල්ලා බලන්න. අද ක්ලබ් එකේ මේ ගැන A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි 3 වෙනි දවසේ plan එක අද ක්ලබ් එකේ කතා කරලා තියෙනවා. ඒ opportunities ගන්න. ඒ opportunities ගත්තොත් ඔයාට පුළුවන් වේවි සක්සස් වෙන්න. ලොකු ගේම් එක යන්නේ. ඒ ගේමට ඔයාත් එන්න. ඔයා ඒ ගේමට මැදි වුණොතින් ඔයා මෙන්න මේ ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් සක්සස් වෙවි. ඒක ඔයා ක්ලබ් එකෙන් ගන්න. අද මගේ මේන් ફોකස් එක උනේ ඔයාගේ Pinterest එක ඇතුලේ ඔයාට සක්සස් වෙන්න පුළුවන්. සක්සස් වෙන්න ඕන නම් අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරන්න ඕන. බ්ලොග් එක ලොන්ච් කළොතින් ඔයාගේ බ්ලොග් එකයි Pinterest එකයි ඔව් හරියට යූස් කළොතින් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුලේ බ්ලොගින් කියන concept එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන් වේවි. මං හිතනවා මං කිව්ව දේ තේරෙන්නේ නැති. තේරුම් නැත්තම් මොනවද කරන්න ඕන? ඔව් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. නැත්නම් මට ඩිරෙක්ට් මැසේජ් එකක් දාලා අහන්න පුළුවන්. මොකද SL online group Facebook page එකට ඔයා මැසේජ් එකක් දැම්මොත් අනිවාර්යෙන් ඔයාට 24 hours යන්න ඉස්සරින් ලස්සන reply එකක් ඒවි. ඒ වගේම නැවතත් කියන්නේ subject එක දන්නේ නැත්නම් 100% guarantee එකකුත් එක්කන් මෙන්න මේ master courses available ඕන කෙනෙක් ඉන්නවා නම් ඔයාලා ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ master courses වලට join වෙලා අද පුළුවන් start කරන්න online business කියන මෙන්න මේ process එක. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා තියාගන්න. ලස්සන දෙයක් මේ channel එක ඇතුළේ ඔයාලට ගන්න පුළුවන් වේවි. හරි concept එක. right? එදෙත් එකන් අතර ගිහින් එන්න. සියලු දෙනාටම සුබ දවසක්.